උඹලා ඉස්සර මාව මතක් කළාලු නේද බං? මමත් ආසාවට ඒ ඇපල් ගහ යටට ගියේ නෑ බං. මටත් කැරිම වැඩක් වුණේ. උඹලා හිතන්නේ මම මේකෙන් කාට කතා කළා කියලාද? මගේ කෑල්ලට බං. මගේ කෑල්ලට. ඔයාලා මේකෙන් බලන්නේ දුර තියෙන දේවල් නේද? මං මේක හැදුවේ ගෑනු නාන දිහා බලන්න. අර කසුන් කියන බල්ලා මේ දරුවා එක්ක මාව දාලා ගියා සර්. මේ අසේන් කියන පකයා එක්ක මගේ කෙසෙක් ගස් ටික බෙර ගන්නත් බෑනේ. හැම තැනම හිල්. මේ ප්‍රොම්ප්ට් හදන පකයලා නිසා පුක ඇන ගන්නත් වෙනවා. දෙයියනේ. මට තව කොච්චර වෙලා මේක කරන්න වෙයිද? ඌ මං මැරුණට පස්සේ මගේ මොලේ අරන් ගියා.